රුහුණු මාඩම්පත්තුවේ ද්විතීය අධිකරණ සංඝ නායක ලුණුගම්වෙහෙර ශාසනාරක්ෂක බල මණ්ඩලයේ ගරු ලේකකාධිකාරී තිස්ස ලුණුගම්වෙහෙර ඒකාබද්ධ භික්ෂු බල මණ්ඩලයේ ගරු සභාපති අතිගෞරවනීය නායක හාමුදුරුවන් වහන්සේ වරක් ප්‍රමුඛ වන්දනීය පූජනීය මහා සංඝරත්නයේ අවසරයි. ශ්‍රද්ධා බුද්ධි සම්පන්න වාසනාවන්ත කාරුණික පින්වතුනි, ඔබ හැම කෙනෙක්ම මේ මොහොතේ බලාපොරොත්තු වෙන්නේ ලෝතර අමාමෑණී බුදුරජාණන් වහන්සේ වෙනුවට දා තැන්පත් දා කරඬුව වැඩම කරවලා, ඒ වගේම සුවාසූ දහසක් ධර්මස්කන්ධය වෙනුවට තිරුවානා පොත් වහන්සේ වැඩම කරවලා, ගෞරවනීය මහා සංඝරත්නය වැඩම කරවලා බුද්ධ ධම්ම සංඝ කියන රත්නත්‍රයට.